ආයිබෝනියාලුනි ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න දන්නේ ඔයාලගේ ෆෝන් එකේ ඩිලීට් වෙච්ච ෆොටෝ සියල්ල රිකවරි කරගන්න පුළුවන් සුපිරි ඇප් එකක් ගැන. වීඩියෝ එකට යන්න කලින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහත රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. මම දාන වීඩියෝ ඔයාලා ළඟට ඉක්මනින් ගෙන ගන්න පල්ලෙහා තියෙන bell icon එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලට මුලම කරන්න තියෙන Play Store එකට ගිහිල්ලා ඩිග ෆොටෝ රිකවරි ගැන software එක download කරන්න install කරගන්න එක. මේ software කරා ඔයගොල්ලන්ට ඔයාලගේ ෆෝන් එකේ ඩිලීට් වෙච්ච සියලුම ෆොටෝ රිකවර් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ ඇප් එක මෙගාබයිට් 1.52 වගේ පොඩි මෙමරියක් තියෙන ඇප් එකක්. ඒක ලේසියෙන් පහසුවෙන් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ෆෝන් එකට. ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ ස්ටාර්ට් බේසික් ෆොටෝ ස්කෑන් කියන මේ අයිකන් එක ක්ලික් කරන එක. එන්න ස්කෑන් කරන අවස්ථාවේදී සිකියුරිටි ඇලර්ට් කීපයක් කරනවා, ඒවා ඇලෝ කරගන්න. හරි යාළුවනේ, දැන් ඔයාලගේ ඩිලීට් වෙච්ච ෆොටෝ සියල්ල මේ මැප් එක කරා ස්කෑන් වෙනවා. ස්කෑන් වුණාන් පස්සේ ඉවරුණාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මම එකක් පෙන්නන්නම් රිකවරි කරගන්නේ කොහොමද කියලා. හරි, දැන් යාළුවනේ ඔයාලගේ ෆොටෝ ටික රිකවර් වෙලා ඉවරයි. දැන් තියෙන ඔයාලට රිකවරි වෙච්ච ෆොටෝ ටික ඔයාලගේ ෆෝන් එකට හෝ ඔයාලගේ Google Drive එකට හෝ යම් කිසි ස්ථානයක සේව් කරගන්න එක. පළවෙනිම ඔයාලට අවශ්‍ය රිකවරි කරන්න අවශ්‍ය ෆොටෝ ටික සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඉවරලා රිකවර් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලෙන් අහනවා මේකේ සේව් කරගන්න ඕන කොහෙටද කියලා. ඒක සිලෙක්ට් කරලා ඕකේ කරාම ඔයාලගේ මේ ෆොටෝ ටික ඔක්කොම රිකවර් වෙලා සේව් වෙනවා. නැවතත් ඔයගොල්ලන්ට මතක් කරනවා, මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ, මගේ වීඩියෝ එක බලන්න ආපු ඔයාලට ගොඩාක් ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඉල්ලන්නම් ඔයාලට සුබ දවසක්.